ඔන්න අපි අද යන්නේ බෝඹුරු වැල්ල බලන්න තමයි. නුවරඑළිය පැත්තෙන් තමයි මේ ගමන යන්නේ. දැන් තමයි ගමන යන්න පටන් ගත්තේ. ටිකක් හවසුත් වුණා. අපි ගිහිල්ලා බලමු. ගමන යන අතර මග නම් ඉතින් හරි ලස්සනයි. දිය පාරවල් යනවා, පොඩි කැලයක් නැතිනම් වගේ යන්න තියෙනවා. සුන්දර ගමනක් තියෙන්නේ. සියලු කට්ටිය දන්නා ඇති. ඉස්සරහට ගිහින් බලමු අපිට. දැන් නම් හොඳටම කළුවර වැටිගෙනත් එනවා. හවස් වෙලා තමයි ඉතින් මෙතෙන්ට එන්න ඕනේ කියලා මතක් වුණේ. හදිස්සිය ආපු ගමනක්. ගිහිල්ලා බලමු දියඇල්ල පෙනීත් දන්නෙත් නෑ. වෙලාව නම් 5:45 6ට විතර කිට්ටුයි දැන්. බලමු ගිහිල්ලා.